කොලජන් ඩ්‍රින්ක් එක හැටියට. මේකෙදි මට කියන්න පුළුවන් කහ, ඉඟුරු, වැනිලා, සැෆ්‍රන්, විටමින් C කියන දේශීය ආයුර්වේද අමුද්‍රව්‍ය ටික උපයෝගී කරගෙන තමයි අපි මේ ඩ්‍රින්ක් එක ඔබ අතට පත් කරන්නේ. ඔව්, ඉතින් රෝෂිකා මහත්මිය අපිට සඳහන් කරනකොට දැන් කොලජන් කියන දේ ගැන සමාජයේ ගොඩාක් දෙනෙක් දැන් කතා වෙන දෙයක්. මේ කොලජන් වලින් අපේ සමට ලැබෙන ප්‍රතිලාභ මොනවද? අපේ සුන්දරත්වයට ලැබෙන ප්‍රතිලාභ. ඔව්, කොලජන් කියලා කියන්නේ අපේ ශරීරයේ ස්වභාවිකවම තියෙන ප්‍රෝටීන් එක. ඒත් අපි දන්න අපේ ශරීරයේ තියෙන ප්‍රෝටීන් වලින් 30ක් පමණ කොලජන් හැටියට ක්‍රියාත්මක වෙනවා. ඉතින් කොලජන් වලින් අපිට ලැබෙන ප්‍රයෝජන ගත්තොත් විශේෂයෙන් අපි වයසට යද්දි වයසට යන පෙනුම නොපෙන්වා ඉන්න පුළුවන් නම් අපි හරි කැමතියි නේ ඒකට. ඉතින් ඒ කියන පෙනීම, තරුණ පෙනුම රැක ගන්න වගේම අපේ හිස කෙස් වලට, අස්ථි පද්ධතියට, කන්දරාවලට, ඔය කේශාන්තයේ සිට පාදාන්තය දක්වාම අපිට බොහෝම සෞඛ්‍ය සම්පන්නව අපේ ශරීරය පවත්වාගෙන යන පැහැය විතරක් නෙමෙයි. ශරීර අභ්‍යන්තර පැවැත්ම පවත්වාගෙන යන්න ඉතාමත්ම හොඳ ප්‍රයෝජනයක් ගන්න පුළුවන් කොලජන් වලින්. ඒ එක්කම මං කියන්න කැමති හම දීප්තිමත් කරන්න. හමේ, එතකොට මැරුණු ශෛල වර්ධනය කරන්න. ඒත් එක්කම අපේ හමේ තියෙන තද පැල්ලම් වගේ දේවල් මකලා දමන්න. කෙස් කලඹේ නිරෝගීතාවය පවත්වාගෙන යන්න කියන සියල්ලටම ඔබට කොලජන් ප්‍රයෝජනවත් වෙනවා. ඒ වෙනුවෙන් අපි දේශීය ආයුර්වේදයත් එක්ක එක්කහු වෙලා දේශීය ආයුර්වේදීය අමුද්‍රව්‍ය නවීන තාක්ෂණයත් එක්ක මුසු කරලා ඔබ අතට පත් කරන මේ කොලජන් නිෂ්පාදනය බය නැතුව පාවිච්චි කරන්න පුළුවන් සෞඛ්‍ය සම්පන්න නිෂ්පාදනයක් හැටියට අපි සියලු සහතික මේ වෙනුවෙන් ලබාගෙන තියෙනවා. ඔව්, ඉතින් කොලජන් නිෂ්පාදනය ගැන තමයි අපිත් එක්ක රෝෂිකා මහත්මිය කතා කරේ. අපිට කියන්නකෝ දැන් ඔබ ආයතනය විසින් නිෂ්පාදනය කරන මේ කොලජන් නිෂ්පාදනය කොහොමද නිවැරදිව භාවිතා කරන්නේ කියන කාරණාව. මොකද ඕනම දෙයක් හරියට කරේ නැත්නම් ඒකෙන් අපිට නිසි ප්‍රතිඵලයක් හම්බ වෙන්නේ නෑ නේද? අපිට ඒකත් පැහැදිලි කරන්න. ඔව්, අපි දන්නවා, අපි කියන මේක සාමාන්‍යයෙන් කොලජන් නිෂ්පාදනයේ වයස අවුරුදු 7ට වැඩි ඕනෑම කෙනෙකුට පාවිච්චි කරන්න පුළුවන්. ඒ කියන්නේ සාමාන්‍යයෙන් 7ට වැඩි දරුවෙකුට වුණත් ලබා ගන්න පුළුවන්. අපි මිලිලීටර් 200කට, මිලිලීටර් 200ක දියරමය පානයකට ඔබ පාවිච්චි කරන කිරි වීදුරුවට වුණත් තේ හැන්දක් මිශ්‍ර කරලා භාවිතා කරන්න කියනවා. ඒත් එක්කම දැන් අපි සාමාන්‍ය මිලිලීටර් 200ක් කෙනෙකුට භාවිතා කරන්න බැහැ කියන්නකෝ එකවර. එහෙම කෙනෙකුට ඔබ ගන්න ඔබේ තේ කෝප්පය ගත්තොත් ඒකට යෝගට් හැන්දෙන් 4න් 3ක් පමණ මිශ්‍ර කරලා ඔබට භාවිතා කරන්නට පුළුවන්කම තියෙනවා. ඒ තුළින් ඔබට අර මං පෙර කියූ සියලු ප්‍රයෝජන ටික ලබාගෙන ඔබේ ශරීරයේ සුන්දරත්වය, ඒ වගේම සෞඛ්‍ය සම්පන්නව, ඒත් එක්කම ඔබ වයසට යෑම, ඔබේ වයසට යෑමේ පෙනීම අවම කරලා තරුණ පෙනුම රැකගන්න ඔබට ලොකු පිටුවහලක් මේකෙන් ලබා ගන්න පුළුවන්..